Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේ මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන් මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වෙනද වගේම ලස්සන වෙන්න කියා දෙන වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඔයාලා වෙනුවෙන් අද මම මොකක්ද අරගෙන ආවේ කියලා. ගොඩාක් දිග වීඩියෝ එකක් නෙමෙයි, හරිම පුංචි වීඩියෝ එකක්. බලමු මොකක්ද කියලා. ලංකාවේ ගන්න තියෙන හොඳම hair oil වර්ග මොනවද කියලා මම පාවිච්චි කරපු hair oil වර්ග සහ ලංකාවේ ප්‍රමිතියක් ඇතුව නිෂ්පාදනය කරන ඉතාමත් හොඳ ප්‍රතිඵල තියෙන තවත් oil වර්ග කිහිපයක් පිළිබඳව මම එක වීඩියෝ එකකින් කතා කරා. ඉතින් මේ වීඩියෝ එක ගොඩ දෙනෙක් බලලා තිබුණ නිසා ගොඩ දෙනෙකුගේ කමෙන්ට් මට ආවා මොකක්ද මේ තෙල් වලින් හොඳම තෙල් එක කියලා. ඉතින් මේ තෙල් වලිනුත් මම පාවිච්චි කරපු හොඳම hair oil වර්ග දෙක ගැනත් මම තවත් වීඩියෝ එකකින් කතා කරා. ganesha hair oil එකද ubesekara hair oil එකද ගොඩක්ම හොඳ කියලා. ඉතින් ඒ oil ගැන කතා කරද්දිත් ඔන්න ගොඩක් අය පාවිච්චි කරපු අය කිව්වා හොඳ results ලැබුණා කියලා. සමහර අයට results ලැබුණේ නැහැ කිව්වා. සමහර අය කිව්වා පොල් තෙල් හොඳයි කියලා හැමදේටම වඩා. ඉතින් ඒ අයට පුළුවන් පොල් තෙල් දිගටම පාවිච්චි කරන්න. ඉතින් පොල් තෙල් වලින් මට කිසිම ප්‍රතිඵලයක් ලැබුණේ නැති නිසා තමයි මම මේ oil දෙක පුංචි කාලේ ඉඳලම පාවිච්චි කරේ. ඉතින් පුංචි කාලේ ඉඳලම ubesekara oil එක පාවිච්චි කරා. ඊට පස්සේ ganesha hair oil එකට මාරු වුණා. ඒ සම්බන්ධ වැඩි විස්තර මම කතා කරලා තියෙනවා. ඉතින් ඊටත් පස්සේ මම වීඩියෝ එකක් කරා මේ ganesha hair oil එක මට මේ රටට ලැබුණට පස්සේ ඒක පාවිච්චි කළ මාසයක් ඇතුළතදී සති 4ක් කියන්නේ මාසයක්නේ. ඒ කාලය ඇතුළතදී කොහොමද මගේ කොණ්ඩේ යන එක නවත්ත ගත්තේ කියලා ඔයාලට සාක්ෂිත් එක්කම ඔප්පු කරගන්න මට හැකියාව ලැබුණා. ඉතින් ඒක මම දන්නා පෞද්ගලිකම හොඳයි කියලා. ඉතින් ඒක ඔයාලට අනිවාර්යයෙන්ම පෙන්වන්න ඕන නිසා මගේ හෘද සාක්ෂියට එකඟව අවංකව මම ඔයාලට ඒකේ තියෙන රිසල්ට්ස් අරගෙන ආවා. ඉතින් ඒකෙනුත් ගොඩක් අය මේ oil එක try කරන්න ආසාවෙන් ඉන්න නිසා සහ මේකෙන් මොකක්ද ගොඩක්ම හොඳ කියලා බලන්න ඕන කට්ටිය ඉන්නවා. මොකද එයාලා දන්නේ නැහැ මොකක්ද මේ දෙකෙන් ගන්න හොඳම hair oil එක කියලා. ඉතින් මම හැමෝටම කමෙන්ට් කරා මේ hair oil දෙකම ගොඩක් හොඳයි කියලා. මොකද මේ hair oil දෙක මම පෞද්ගලිකව පාවිච්චි කරලා හොඳ ප්‍රතිඵල ලැබුණු hair oil නිසා. මම හිතුවා ආයෙත් මේ ganesha ubesekara hair oil ගැන කතා නොකර ඉන්න මේ වීඩියෝ එකෙන් පස්සේ. මොකද මේ වීඩියෝ එකෙන් මම හිතුවා අනිවාර්යයෙන්ම ඔයාලට මේ වීඩියෝ එක බැලුවට පස්සේ තේරෙයි කියලා මොකක්ද මම කියපු කතාව කොහොමද මට ලැබුණු ප්‍රතිඵල කියලා. ඉතින් ඒක නිසා ආයෙත් ඔයාලට මේ oil එක ගැන reviews මගේ results අරන් එන්න ඕනේ නැහැ කියලා හිතනවා. මේ වීඩියෝ එකේදී ඔයාලට ගොඩාක් පැහැදිලි වෙයි මම කිව්වේ ඇත්තක්ද නැත්තක්ද කියලා. ඉතින් මම කිව්වා මම පුංචි කාලේ ඉඳලම ubesekara මගේ අම්මා කොණ්ඩේට ගෑවා කියලා ඉස්කෝලේ යන කාලේ ඉඳලම. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට ඔයාලට මේ ඉදිරියේ දෙන රූපරාම වලින් බලා ගන්න පුළුවන් කොහොමද මගේ කොණ්ඩේ 2006 ඒ කියන්නේ මම 6 වසරේ ඉදිරිදි මගේ කොණ්ඩේ ওই තත්ත්වයට ගන්න අම්මා ubesekara hair oil එක පාවිච්චි කරලා කොණ්ඩේට ට්‍රීට්මන්ට් කරේ කියලා. ඉතින් රූපරාම වලින් ඔයාලට බලා ගන්න පුළුවන් මම ubesekara hair oil එක ගඳ නිසා චුට්ටක් ලොකු වෙනකොට ඒකෙන් මිදිලා තවත් හොඳ hair oil එකකට මාරු වුණා. ඉතින් ඒක ganesha hair oil එක. ganesha hair oil එක use කරද්දී මගේ කොණ්ඩේ කොයි විදිහටද තිබ්බේ කියලාත් ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙයි මේ රූපරාම වලින්. පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න මම ඉතාලියට ආවට පස්සේ මගේ බබා ලැබෙන්න ඉන්නකොට මම හේතු කාරණා කිව්වා. ඉතින් මගේ කොණ්ඩේ කොටට කැපුවා. ඉතින් ඒ කොණ්ඩේ කොටට කපලා තියෙද්දි කොහොමද මට ලැබුණු රිසල්ට්ස් කියලා ඔන්න ඔයාලට මේ රූපරාම වලින් හොඳට පැහැදිලි වෙයි කොච්චරක් කොටට මම කොණ්ඩේ කපලා තියනවද කියලා. රූපරාම වලින් දැක්වෙන්නේ මම දැන් මේ ganesha hair oil එක use කරද්දි මගේ කොණ්ඩේ ටික ටික වැවෙන විදිය. ඉතින් ඒකත් මම ඉස්සරහදී අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මේක නවත්තනකොට ganesha hair oil එකෙන් කොණ්ඩේ වැවෙන ගාන
අනිවාර්යයෙන්ම කරනවා කියපු නිසා ඒ වීඩියෝ එක කරනවා. ඔයාලට බලා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ganesha hair oil එක use කරන ගමන් මගේ කොට කොණ්ඩේ ටික දික් වෙන්න ගත්. ඉතින් සාමාන්‍යයෙන් බඩ හරියට වෙනකන් කොණ්ඩේ තිබ්බා. ඊටත් වඩා අඟලක් දෙකක් විතර ඔන්න ganesha hair oil එක මාසයක් විතර use කරපු කාලය ඇතුළත අඟලක් දෙකක් විතර වැවිලා තියෙනවා. ඉතින් එතනින් පස්සේ තමයි අපි ganesha hair oil එක ඉවර වෙනකන් use කරලා බලන්න ඕනේ කොච්චරක් ප්‍රමාණයට මගේ කොණ්ඩේ වැවිලා තියෙනවද කියලා. ඉතින් ඒක මම ඉදිරියේදී අරගෙන එන්න. ඉතින් මං හිතනවා මේ රූපරාමු දැක්කම ඔයාලට කිසිම දෙයක් මම ආයෙ කතා කරන්න ඕනේ නැහැ කියලා. ඔයාලටම තේරෙන්නේ නැති කොහොමද මට මේ දේවල් වලින් ලැබුණු රිසර්ච් කියලා. ඉතින් මේ දේවල් වලින් කිසිම දෙයක් මට පෞද්ගලිකව ලැබෙන දේවල් නෙමෙයි. මේ දේවල් හැමදේම මම මිලට අරගෙන පාවිච්චි කරන්නේ මගේ ලස්සන රැක ගන්න, මගේ කොණ්ඩේ රැක ගන්න දේවල් වලට. ඉතින් ඒක නිසා කිසිම දෙයක් මට ලැබෙන්නේ නැති නිසා ඒක ඔයාලට උදව්වක් වෙයි කියලා තමයි මගේ හිතට එකඟව අවංකව ඔයාලට ඒ රිසල්ට්ස් අරගෙන ආවේ. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට ගොඩාක් කැමති වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති වුණා නම් අනිවාර්යයෙන්ම මට ලයික් එකක් දෙන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙත් එන්න. ගණේශද උබේසේකරද හොඳ කියලා ඇහුවොත් ඒ දෙකේම ප්‍රතිඵල ඔයාලට දැන් බලා ගන්න ලැබුණා. ඒ දෙකම ගොඩක් හොඳයි. ඉතින් තවත් ලස්සන වෙන කියා දෙන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හම්බ වෙන්න එක. bye.